අඩෝ අර බලපන්කෝ අර එන එකාගේ ලස්සන. මූ වෙන්නේ නිකන් බං මැෂින් එකක් ඇදලා වගේ. අඩෝ පොඩ්ඩක් ඉඳපන් කොහෙද මේ හදිස්සියෙන් යන්නේ? අනේ අයියේ මට යන්න දෙන්න. මුට එහෙම යන්න දෙන්න බෑනේ බං. අනේ අයියේ මට ගමනක් යන්න තියෙනවා අයියේ. බලපන්කෝ ඕක ඔක්කොම ඇදලා ගනින් ඕක මෙහාට. අනේ අයියේ යන්න දෙන්න මට. මොකද්ද මේ කියන්නේ? ඔය ඇතිනේ මචං දැන් නවත්තපන්. තෝ කවුද යකෝ මෙතන වීරයා වෙන්න එන්නේ? තමුසෙට හයිය තියෙන්නේ මෙයාට වඩා හොඳට ඇවිදින්න පුළුවන් නිසාද? නැත්තම් මෙයාට වඩා තමුසෙගේ අත්වල පණ තියෙන නිසාද? මතක තියාගනින්. හයිය තියෙන්නේ අසරණ මිනිස්සුන්ව පා ගන්න නෙවෙයි මචං. සැබෑ මනුස්සකම තියෙන්නේ Tamanට වඩා දුර්වල මිනිස්සුන්ගේ වේදනාව තේරුම් ගන්න එක ඇතුලේ. මනුස්සෙක්ව වට්ටන්න හැමෝටම පුළුවන්. පුළුවන් නම් වචනයකින් හරි මනුස්සෙක් නගා සිටවපන්.